අයියා කෙනෙකුයි අක්කා කෙනෙකුයි ඉන්නවා, අක්කා කෙනෙක් පිටිපස්සෙන් ඉන්නවා. අයියා වැඩිද කිව්වා? නෑ නේ. 4x දාලා කිව්වේ කොල්ලා. බලමු. ඔයාගේ මටීරියල් වලට ඇඩික්ට් වෙලා ඉන්න යාළුවව. ඇටික් කියන්නේ මොකද්ද? ඇටික් කියන්නේ බං මේ අර ගෙවල් වල තියෙන එක නෑ. ඇටික් අර උඩ තට්ටුවේ තියෙන ඇටික් එක. මම නම් මොකද්ද ඒක දන්නේ නෑ, මං දන්නේ නෑ මොකද්ද. ඇටික් නම් මම නම් දන්නේ එකට මෙන්ෂන් කරන්න අපි ඌව ගොඩ ගමු අනිවාර්යයෙන්ම. නෑ. ගොඩ අපි ගොඩ ගමු. ඒ කියන්නේ වලපල්ලට වැටිලා ඉන්න හොඳ යාළුවෙක්ද? එහෙම කරනවා. එහෙම යාළුවෝ නම් අඩුයි. මොකක් හරි සින්දුවක් හරි රැප් එකක් හරි කියන්න බලන්න. බලන්න, බලන්න. මං අන්ධකාරේ ඇයි හඳ නාවේ මල නිකයි ප්‍රාණේ මේ හිත මමුලා විය හිතයි මමුලාවේ. මෙහෙමයි. සින්දුව හොඳයි. ඇත්තටම සින්දුව කියන හොඳයි. මට මේක වාද්දි මට ලැජ්ජයි නිකන් මගේ ඇඟේ නිකන් හිරිකටු පිපිරෙන එකක් යනවා නිකන් කරන්ට් එකක් වගේ. ඒ හින්දා අපි මේක මීට වඩා මට බලන්න බෑ. මේ මොන හරි කියපන් උඹ. කියන්න දේවල් නෑ මේව දැක්කම..